මතක් කරගන්න මේ ආවි. හරියටම ගිය අගෝස්තු 6 වෙනිදා සොබහාදාරත් එක්ක මේ දලපූට්ටුව ජීවත් වුණේ මෙතන. අන්න අර ගහේ මේ පැත්තෙන් තමයි යා මතුවෙලාවේ නියං සායෙන් බැටකකා හැන්දෑවේ වතුර බොන්න. අර කීප දෙනෙක් ඉන්න තැන ඉඳලා තමයි එදා දසනායක මහත්තයා අලියට බේත් කරන්න වෙඩි තියන්නේ. අපි බලන් හිටියා පැය භාගයක් විතර. ඒ කියන්නේ එයා ඕනෑවටත් වඩා මේ වතුරෙන් සැනහෙනවා දකින්න. අන්තිමේ හැරෙනවා ආපස්සට යන්න. බලන්නේ රූපරාමු දිහා. කවුද හිතුවේ සොබාදාරා 50 වෙනි වැඩසටහනට යන්න වෙයි කියලා? එයාගේ දිරා යන දේහය දකින්න. නොනැසෙන අලිගහනයක් සහිත දූපතක දූපත් මානසිකත්වයෙන් වියුක්තව අලි ප්‍රශ්නය කියවනු ඇද්දැයි කෙසේ නම් හිතන්නද? පැනයක් අලෙවි කරනු පිණිස සල්පිල් දොරවල් හැර බලා සිටින සමාජයක ඇත්තටම උත්තරය ඇවැසි දලපූට්ටුවාට පමණද? මේ සමාජයේ විවිධ කතිකා ගොඩනැගී මිනිස්සුම කියන විදිහට ප්‍රශ්නයක් සතියකට වඩා මතක නැති රටක අලි සුරැක්කුමට ගත් අතීත ප්‍රයත්නසේම අලි වෙනසීමට ගත් නරුම ප්‍රයත්නද මතකයේ තිබෙන්නේ අල්ප වශයෙන් විය හැකියි. මේ වම් පැත්තේ තියෙන්නේ කහල්ල පල්ලේ කැලේ අභයභූමියේ සොරව් වැව. සොරව් වැවේ ඉඳලා කිලෝමීටර 2ක් විතර යන්න ඕනේ මේ සිරුරු කොටස් දකින්න. අප්‍රිකාවේ නම් හැම අලියෙකුගේම ගෘන්තක දද්දික් වෙනවා. එය ගැහැණු පිරිමි භේදයකින් තොරයි. ආසියාවේදී එය වෙනස්. වෙසසින්ම ලංකාවේදී ඇතුන් බිහිවීමේ ශක්්‍යතාව ඉතා අල්පයි. එසියට 5ක 6ක මට්ටමකයි පවතින්නේ. ඉනුත් දල දෙකක් එකට යාවී ඉදිරිපසින් පූට්ටු වන්නේ ඉතාම කලාතුරකින් ඇතෙකුගේ. එනයින් බලන විට දල දෙකක් ඇතෙකුට කෙසේ වෙතත් අපේ ඇසට නම් ආභරණයක්. දල දෙපසට පිහිටන සතෙකුට නම් සටනකදී හෝ ගසක පොත්තක් ගලවා ගැනීමේදී පවා හිංයම් පහසුවක් දැනෙනවා. එහෙත් දල පූට්ටු වූ විට හොඬේ පවා ඉහළට ඔසවා ගැනීමට වැඩි ආයාසයක් දැරිය යුතුයි. එකී අපහසුවද සහිතවයි දල පුට්ටුවා ජීවත් වන්නේ. ලංකාවේ ජීවත් වන අලියතුන් අතර උඩවලවේ රම්බු මත් කාලයට පමණක් ඇවිද යනවා. මත් සිඳුණු පසු ආයෙත් වැව් බැම්මට එනවා. මහ පොළොවේ තනකොළ වගේම දෙන දේකුත් කනවා. එහෙත් දල පුට්ටුවා කොතෙක් මිනිස් සම්බදතා මැද දිවි ගෙව්වත් ඉල්ලාගෙන කෑවේ නැහැ. මිනිසුන් යමක් ගෙන ගොස් දුන්නේත් නැහැ. රම්බෝට සාපේක්ෂව කොතෙක් ගැටලුවලින් හා සෞඛ්‍යමය ප්‍රශ්නවලින් හෙම්බත් වී සිටියත් තලපූට්ටුවා සැමවිටම තමා විසින්ම සොයාගෙන කෑවා. සති 3කට වැඩි කලක් ඇතා පසු පසමයි ගල්ගමුවේ වන රේඛා මැද මිටියාවත් පුරන් කුමුරු මැද සොබාධාරා කණ්ඩායම දිවාරයන් නොබලා සැරි සැරුවේ. පෑ 6කට අධික ජීවන රූප කොටස්. ඒ නිසාම අප සන්තකයි.
වනජීවී නිලධාරීන් ඇතා වෙනුවෙන් මැදිහත් වන දලපූට්ටුවාගේ ඉතිහාසගත රූප ලිපිගුණ රසක්ද අද දවසේදී ඔබට වරින් වර දකින්නට හැකි. ඒ කලාවය කැකිරාව ගල්ගමුව ආදී ප්‍රදේශවලදී. දකුණු පස ඉදිරිපාදී අලුතින් නිර්මාණය වූ තුවාලයටයි අවසන් වතාවට වෛද්‍ය චන්දන ජයසිංහ සමග ගොස් අප ප්‍රතිකාර කරනු රූගත කළේ. ගල්ගමුව හරහා ආගිය හැම විටමත් ඊට පසුවත් වරින් වර අප ගියා දලපූට්ටුවා දකින්නට. වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ සත්ව සෞඛ්‍ය අංශයේ අධ්‍යක්ෂවරයා වෛද්‍ය තාරක ප්‍රසාද් පළමුවරට දලපූට්ටුවාට බෙහෙත් කරන්නේ වර්ෂ 2000 දී. ඒ මීට අවුරුදු 17කට පෙර අතුව. එවිට ශාරීරික වශයෙන් ඉහළ මට්ටමේ පරිසාධන තත්වයක් පවත්වා ගැනීමට දලපූට්ටුවාට හැකි වුණා. නමුත් අවාසනාවට ඒ වන විටත් දලපූට්ටුවාගේ එක් ඇසක් කුදුරාගෙන තිබුණා. කුහරයක් පමණයි ඇස උගුලාගෙන වෙඩි උණ්ඩය ඉතුරු කර තිබුණේ. ඒ වන විටත් ඇස හොඳ වී ඇස් කුහරය මස්වලින් පිරී සුව වී තිබුණා. දලපූට්ටුවා ගැන ඔබත් මාත් කතා කරන්නේ ඇසට වෙඩි තබන බෞද්ධ රටක. අරුමය පෙරහැරේ ඇතාට වඳින දෑතින් වන ගැබේ ඇතාට ගිනි විදීමයි. අනෙක් ඇසත් අඩවන් ලෙසයි මිය යනතුරුම පෙනුනේ. කැකිරාව නගරයට විත් දලපූට්ටුවා රථවාහන සේම පොදු දේපලත් එකවර දැඩිසේ වනසා දැමූ කාලයක් තිබුණා. එදින කුපිත බව නිසා අත්පත් වූ තුවාල සහිතව දිගු දිනක් වනජීවී පශු වෛද්‍යවරු සමග පූට්ටුවාට බෙහෙත් ගන්නට සිදු වුණා. ඒ දෙවන අවස්ථාව එහිත් විශේෂත්වයක් තිබුණා. ඒ මෙතුවක් ඇතෙකුට හෝ අලියෙකුට බෙහෙත් කිරීම සඳහා වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ සියලුම පශු වෛද්‍යවරු එක් වූ අවස්ථාව ලෙස. ඉන්පසු සංසුන් වුණා නොසිතූ ලෙස දලපූට්ටුවා. 2015 දී නැවතත් දරුණු ලෙස පාදී ඇති වූ වෙඩිවැදීම් නිසා දලපූට්ටුවා ජීවිතේ අවසන් කරන්නට වැතිරී සිටියා. ඒ ගල්ගමුවේ. එහෙත් මරණය පරාජයකට නැවතත් ජීවිතය ලබා දුන්නා වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුව. සාමාන්‍ය ජනයා හා මහා සමාජයත් ඊට යම් දායකත්වයක් දැක්වුවා. විද්‍යුත් මාධ්‍ය හා මුද්‍රිත මාධ්‍ය සමාජ මාධ්‍යත් ඒ මොහොතේ වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ එකී කාර්යභාරය පූජාසනී තබා ගරු කළා, පැසසුම් කළා. යළි යළිත් අවස්ථා කීපයකදීම වරින් වර දලපූට්ටුවාට කළ සත්කාර එමටයි. වැඩිම අධීක්ෂණයක් හා සෞඛ්‍යමය ආවරණයක් ලද ප්‍රමුඛ ඇතා ලෙස දලපූට්ටුවා නම් කිරීම යුක්ති සහගතයි. එහෙත් මිනිස් වාසයෙන් තොර අභය භූමියක අභයදානය ලැබිය යුතු භූමියක දෙපා සතුන් පිරිසක් නොමිනිසුන් මිනිසුන් වීමේ ඛේදවාචකයේ බවට පත් වුණා. ඇතෙකුට බෙහෙත් කිරීමට නිද්‍රා ගැන්වීමේදී ශරීර බර හා ඒ මොහොතේ ආහාර අනුභව කොට ඇති ආකාරය නිරීක්ෂණය කොටයි බෙහෙත් මාත්‍රාව ලබා දෙන්නේ. මුල්කාලීනව දලපූට්ටුවාට බෙහෙත් කිරීමට අවසිහි ගැන්වුවත් පසුකාලීනව සෞඛ්‍යමය තත්ත්ව සලකා එසේ කළේ නැහැ. මන්දයත් විශාල දල යුවලක් සහ බරැති හිසක් ඔසවා නැගී සිටීමට නොහැකි වෙතැයි අනුමාන කළ නිසා දිගින් දිගටම එසේ සිහිමුර්ජා කිරීම සතෙකුගේ ජීවිතයටත් යම් අයුරක තර්ජනයක්. දැන් මංජුල මහත්තයා, මේ ලොකුම ප්‍රශ්නේ මතු වුණේ මේ ඇතා වෙනුවෙන් දලපූට්ටුවා වෙනුවෙන් ෆයිල් එකක්වත් නැහැ කියලා. එතනම මං හිට ගන්නවා. ඇත්තටම ෆයිල් එකක්වත් මෙයා ගැන සොයා බැලීමක්වත් විපරමක්වත් වනජීවියකින් කළේ නැද්ද? ඇත්තටම අනුරාද, මේ වැඩසටහන බලද්දී ඕනම එක්කරුණ පෙනෙයි වනජීවි දෙපාර්තමේන්තුව මේ දලපූට්ටුව ඇතා වෙනුවෙන් මොනාද කරේ කියලා. මේ දලපූට්ටුව ඇතා ඇත්තටම එක තැනක හිටිය සතෙක් නෙමේ. ගල්ගමුව, පොල්පිතිගම, හේරත්ගම, ඒ වගේම මීගලෑව, කලාව, බලලුවැව, කැකිරාව දක්වා මේ සතාගේ උසුම් ප්‍රදේශය විශාල පරාසයක යොමු වෙලා තිබ්බා. පහුගිය අවුරුදු 10-12 බලද්දි මේ ඇතාට අපේ පශු වෛද්‍යවරුන් වාර 50කට 60කට වැඩි ප්‍රමාණයක් ප්‍රතිකාර කරලා දෙනවා. සමහර අවස්ථාවල මාස කීපයක් අඛණ්ඩව ප්‍රතිකාර කරා. ඒ වගේම අපේ නිලධාරීන් අඛණ්ඩව මේ සතා හොයා බැලුවා. හැබැයි අවාසනාවකට මේ සතා මේ මරණයට පත්ුනේ අබේ භූමියේ ඇතුළත, විදුලි වැටෙන් ඇතුළත. සාමාන්‍ය සතා කැලේ ඇතුළට ගියාම අපි බලාපොරොත්තු මේ සතාට ලොකු ආරක්ෂාවක් තියෙයි කියලා මේ සතා ඉන්න කැලේ ඉඳව. විශේෂයෙන් අපි ලොකු ආරක්ෂාව මේ සතාට දුන්නේ ගම්මාන ආශ්‍රිතව සැරිසරද්දි. මොකද ගම්මානවලදී මේ සතා විශේෂයෙන්ම වගාබිම් වලට නිතර තුල් වුණා. වගාබිම් වලට ගියාම නිරන්තරයෙන් මේ සතාට යම් යම්
පලව හැරීම් වලදී යම් යම් ගම්මාසින් විසින් තුවාල සිදු වෙලා තිබ්බා. මේ සම්බන්ධයෙන් තමයි අපේ නිලධාරීන් වැඩි අවධානයක් යොමු කළේ. අවාසනාවකට මේ සතාට කැලේ ඇතුළේ තමයි මරණයට පත් වෙන සිදු වුණේ. මේ දලපූට්ටුවගේ මරණය සාධාරණීකරණය කිරීමක්වත් මේක දෙපාර්තමේන්තුව සුළුකොට දැකීමක්වත් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ දලපූට්ටුවගේ මරණය තුළින් අපි ඉදිරියේ බලාපොරොත්තු වෙනවා. ඇතුන්ගේ මරණ, එහෙමත් නැත්නම් අලින්ගේ මරණ, එහෙමත් නැත්නම් වනජීවී සම්පත් විනාශ වීම අවම කිරීමට අපේ දෙපාර්තමේන්තුව උපරිම උත්සාහයන් අපි ඉදිරියටත් අඛණ්ඩව සිදු කරනවා. මේ තමයි එයාගේ දිරා යන ජීවිතය. ඇත්තටම මේ ශරීරයෙන් හමන කුණු ගඳට වඩා සෝබාධාරා අපිට දැනෙන්නේ මිනිසෙක්ගේ උසස් මනසක් ඇතැයි කියන මිනිසෙක්ගේ මනසේ තියෙන දුගඳ. ගජමුතු යනුවෙන් පවතින තෘෂ්ණාබද්ධ කතිකාව බරපතල නමුත් වැඩියෙන්ම ඇතුන්ගේ දල ගවේෂණය කළ කිසිදු වනජීවී පශු වෛද්‍යවරයෙකුට මෙතෙක් ගජමුතු හමු වී නැහැ. මොසැම්බික් රාජ්‍යයෙන් ලංකාවට රැගෙනවිත් අත්අඩංගුවට ගෙන ගාලු මෝදර පිටියේදී කුඩු කළ දල 354 එකකවත් ගජමුතු තිබුණේ නැති බව ඒ පිළිබඳ විද්‍යාත්මක පර්යේෂණයක් සිදු කළ වෛද්‍ය තාරක ප්‍රසාද් තහවුරු කළා. ගජමුතු යනු සත්ව ඇට කොටස් හෝ දල උරච්චි කොට නිර්මාණය කරන ව්‍යාජයක්. දල සමග සොයාගත් සියලු ගජමුතු යයි කී කොටස් දල කැබලි කෘත්‍රිමව සෑදූ ඒවා බව වෛද්‍ය තාරක ප්‍රසාද් තහවුරු කළා. දැන් මේ ශරීරය දිහා බලලා එකපාරටම අපිට ડોક્ટર තාරක අඳුනගන්න මේ සතා මැරිලා කියලා පුළුවන්. හැබැයි මේ මරණයේ ස්වභාවය මේක පැය ගණනක් දවස් ගණනක් ඉඳවලද නැද්ද ෂණිකද ඒක තේරෙන්නේ ඔයගොල්ලන්ගේ භාෂාවට. මේක මෙතන මේ අපරගාත්‍රාව අපරගාත්‍ර දෙක මේ හරිය වලිගය මේ හරිය තියෙන්නේ. එතකොට පේනවා එතන ගොම බෙටි මොනවත් නැහැ. නමුත් උගේ ආමාශයේ තිබෙන කෑම ටික එහෙම තියෙනවා. ඊට පස්සේ වටපිටාව බැලුවම ගස් පෙරලා තියෙනවා, දලපාරක් වැටලා තියෙනවා. ඒකෙන් තහවුරු වෙනවා මේක මැරලා තියෙන්නේ මේ ඉරියව්වෙන් පෑයකට පෙර. ඒක ක්ෂණික මරණයක් මේකට වෙලා තියෙන්නේ. ඔව්. පෑයකට වැඩියෙන් ගත වුණා නම් බෙටි ගොඩක් ගොම ගොඩක් එක්තුරු වෙනවා පිටිපස්සේ. ආ ආ ආ ආ. ඒ කියන්නේ එක තැන වුණාම සතා එක තැන් වෙලා ප්‍රාණයෙන් ඉන්නව නම් ඌ කාපු දිරුණු ආහාර එළියට දානවා. ජීර්ණ කරන දාහ බෙටි විසේ. ඒක මෙතන බලා ගන්න නැහැ. ඔව්. දැන් ડોક્ટર චන්දන අපි දැන් මෙයත් එක්ක මාස කීපයකට ඉස්සෙල්ලා බොහොම ආදරයෙන් හිටපු අය. දැන් යාමයි මේ කියලා හඳුනගන්න මොනවද තියෙන වෛද්‍ය විද්‍යාත්මක කාරණා? මෙයාට දීර්ඝ කාලිනව මෙයාට ප්‍රතිකාර කළා මට මෙයා ගැන ලොකු අවබෝධයක් තියෙනවා. විශේෂයෙන්ම මෙයාගේ පසුපස ගාතේ වම් පාදේ විශාල තුවාලයක් තිබුණා. ඒ ඇබ්සෙස් එක. ඒක බඳින කඳක් වැදිලා විශාල තුවාලයක්. ඒ ඇබ්සෙස් එකේ කොටස් අපිට පැහැදිලිව දකින්න පුළුවන් මෙයාගේ පසුපස වම් පාදයේ පරීක්ෂා කිරීමේදී මේ මෙතන කැල්සිෆිකේෂන් වෙලා මෙතන ඇබ්නෝමල් ෆෝමේෂන් එකක් තියෙනවා. මේ ඒක අපිට පැහැදිලිව මේ අස්ථි පරීක්ෂා කිරීමේදී දැක ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් මේ ගල්ගම දලපූට්ටු වගේ කියන එක ඉතා පැහැදිලිවම අපිට අඳුර ගන්න පුළුවන්. මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේ පරිණත වෙච්ච සත්තු, මේ මූත දේහ මත යැපෙන සත්තු, උන්ගේ ජීවන චක්‍රය පරීක්ෂා අධ්‍යයනය කිරීමෙන් අපිට කියන්න පුළුවන් මේ මූත දෙහි වයස, මේ තියෙන බිත්තර. මේ හරි ඉඳලා මේ ඇතුළට මැනකන් තියෙන උදර කුහරය, මේ හරි ඉතුරු වෙලා තියෙන මේ ආමාශයේ තිබිච්ච ආහාර කොටස්, ඒවා හොඳට ජීර්ණ වෙලා තියෙනවා, කුඩා කෑලි වලට කැඩලා තියෙනවා. ඒකෙන් කියන්න පුළුවන් අපිට මේ සතා හොඳින් ආහාර අරගෙන තියෙනවා, සෞඛ්‍ය පන්නව ඉඳලා තියෙනවා. ડોક્ટર මෙයාගේ දැන් උදර කුහරය ආශ්‍රිතවත් තිබුණාද මාරාන්තික තුවාලේ? ඔව්, උදර කුහරය ආශ්‍රිතව මුඬ කීපයක් හොයා ගන්න පුළුවන් වුණා. ඒ වයින් ඇති වුණ තුවාල නිසා මාරාන්තික තුවාල ඇති වෙලා ඒක මරණයට පත් වෙන්න හැකියාව තියෙනවා. ඒකයි පැයක් ඇතුළත වගේ මැරෙන්නේ නැති කියලා හිතන්නේ. හිටපිට නැති මිනිස්සු මේ ජීවිතය තව බොහෝ කලක් මරණයට මෙහායින්
නවත්තගෙන ජීවත් කරවන්න තියෙච්ච මේ ජීවිතය උදුරගත්තට දැන් මේ සතා මේ මියැදිලත් එයාගේ ජීවිතයෙන් පාඩම් කියා දෙනවා විශේෂයෙන්ම මේ ගැන හදාරන දරුවන්ට මිනිස්සුන්ට ડોક્ટર මේ මේ යටිපතුල් දෙකක් අපි ළඟ තියෙන ඉස්සරහසක් පස්සේ ඔව් මේ වයින් තියෙනවා මං හිතන්නේ යම් කිසි අදහසක් අපිට ගන්න මේක සාමාන්‍යයෙන් මේ පසුපස පාදයේ සාමාන්‍ය අලින්ගේ ඕලාකාර හැඩයක් ගන්නවා සාමාන්‍ය ඇත්තාගේ මේ ඕලාකාර හැඩය ගොඩක් ඉතාලම කැපී පෙනෙන ලෙස තියෙනවා දැන් මේ මේ ඇතෙක් මැරලා ඉන්න කියන එක තව හොඳ පැහැදිලි මේ ඕලාකාර හැඩය ඉතාමත් හොඳින් තියෙනවා ඒ වගේ මේක තමයි ඉදිරි පාදය ඔව් මේ ඉදිරි පාදය ඉතා රවුම් මේ ඉදිරි පාදය මේක ඉතා ඝනකම්ම තියෙනවා මොකද කටුපඳුරු ගල් වගේ මේ රළු පොළවට ඔරොත්තු දෙන විදිහට තමයි මේක හැදිලා තියෙන්නේ දැන් මේ කොටස ගැන අපි කතා බහ යම් තරමකට කළා දැන් ওই ඉස්සරහා පැත්තට එන්නේ මොකද ඉදිරිපස හිසත් එක්ක තමයි මේ වටිනාකම හැදිච්ච දල කොටස තිබුණේ ડોક્ટર දැන් මේ හිස මෙයාට විනාශය ගෙන ආපු හිස ඔව් මේ මේ ඇතාගේ හිස් කබල මේ සිදුරු දෙක දල පඳවගත්ත සිදුරු දෙක මේක අඟල් 23ක් දිගයි පළල මේකේ උඩ සහ යට අඟල් 12යි මේ පැත්ත අඟල් මේ පැත්ත 13යි මේක 12යි මේක අපි උණ්ඩ කීපයක් තිබ්බා මේකේ එක උණ්ඩයක් මාරාන්තික විදියට තුවාල වෙලා තිබ්බා මේ දැන් ડોક્ટર මෙයාගේ ජීවිතයට මරණය ගෙනාවයි කියලා සැක කරන උණ්ඩේ කොයි හරියද තිබ්බා උණ්ඩේ ඇතුල් වෙලා තිබුණේ මේ හරියෙන් එක අඟල් 3ක් 4ක් ඇතුළට ගිහිල්ලා තිබ්බා ඒක අපි හොයාගන්න මේක අපි දෙපුළු කරන්න උනා මේ හිස් කබල දෙපුළු කරා එතකොට මේ නාසා කුහරය එක්ක ඒ උණ්ඩේ ඇවිල්ලා නැවතිලා තිබ්බා එතන නාසා කුහරයට හානියක් වෙන වෙලා තියෙනවා නමුත් මේ මේ මොළය පිහිටි තැන කිසිම පළුද්දක් වෙලා තිබුණේ නැහැ ඒ කියන්නේ මොළයට හානියක් වෙලා නැහැ ඒ උණ්ඩේ නමුත් මේකේ තිබ්බා සමහර උණ්ඩ ඈත අතීතයේ වෙදිච්චත් මේක තිබ්බා ඒවා සුවපත් වෙලා තිබ්බේ. මෙම ස්ථානෙත් උණ්ඩයක් අපිට හොයාගන්න හම්බුණා. නමුත් ඒක පරණ උණ්ඩයක්. ඒක එම තුවාලේ හීල් වෙලා තිබුණේ. ඒක මාරාන්තික තත්ත්වයක් තිබුණ නැහැ. ඒක මුලේ කුහරය තුළට ඇතුල් වෙලා තිබුණේ නැහැ. ડોક્ટર චන්දන එතකොට මේ මෙයාගේ අර දකුණු පාස ඇහැ අඳ වෙලා තියුණේ උණ්ඩේක බලපෑම නිසාද ඉස්සේ? ඔව්. ඒ කාලේ මෙයා ඉතා හොඳින් ඇස් පෙනීම තිබිලා ඉතා හොඳ ජව සම්බන්ධ ඇතෙක්. පසු කාලීනව මෙයාට එල්ල කර වෙඩි පහරවල් ඇසට වැදිලා මෙයා ඉතා අසද්දු තත්ත්වයේ තිබිලා ප්‍රතිකාර කරා. ඒකත් උණ්ඩේක ප්‍රතිඵලයක් තමයි. මේ සතාගේ දල කපලද ගලවලද ඒවැ කාල පරාසය කොහොමද? සාමාන්‍යයෙන් ඇතෙක්ගේ දල ගලවද්දි ඉතාමත් අපහසුයි. සාමාන්‍ය අපිට පෝස්ට් මොර්ටම් කරද්දී ඇතෙක්ගේ දල ගලවන්න පැයකට වැඩි කාලයක් ගත වෙනවා. මොකද මේ ඉඳලා ඇහැ ළඟට යනකල්ම මේ කොටස සුද්ධ කරන්න ඕනේ. නමුත් මේ ඇතාගේ එහෙම කිසිම හානියක් වෙලා නැහැ. එතකොට මේගොල්ලෝ දල කපලා තියන්නේ මෙයා මැරිලා ඉතා සුළු වෙලාවක් තුළ. එතකොට තමයි නැත්තම් අලියා මැරිලා යම් කාලයක් ගත වුණා නම් දවස් 5ක් 6ක් මේ දලේ කපන්න අවශ්‍යතාවය නැහැ. නිකම්ම ගලවලා ගන්න පුළුවන්. ඇතුන් පිළිබඳව පවතින දුර්ලභ බව හේතුවෙන් මෙම ඥානීය විනාශ වී යා හැකි බවට රට තුළ නිර්මිත කතිකාව ප්‍රබලයි. ඇතාගේ නැත්නම් පිරිමි සතාගේ මෙකී ඥානීය සංජානනය වන බව විශ්වාස කරන මතය. එය එසේ නොවන වග ශ්‍රී ලංකාවේදී සිදු කළ ප්‍රබල විද්‍යා සමීක්ෂණ දෙකකින් තහවුරු වී තිබෙනවා. ඒ අනුව දල ඥානීය නැතහොත් දල ඇතුන් බිහි කිරීමේ ඥානීය සතුවන්නේ ගැහැණු සතායි නැතහොත් ඇතින්නයි. පින්නවල හා යාලදී ඇත් පැටවුන් පමණක් බිහි කරන මව් සතුන් දෙදෙනෙක් මීට දායක වුණා. ඇතෙක් වගේ පුතෙක් හදාගන්න කියලා අපේ පැරන්නෝ කිව්වේ. එහෙම ඇතෙක් වගේ හදාගත්තු පුත්තුත් ඇත්තුත් එක්ක මේ වගේ විරසක වෙලා මරා නසා වනසා දමනකොට හද සබාදාරා කණ්ඩායම මේ වනජීවී ඇත්තෝයි ඔක්කොම එකතු වෙලා අපි ළඟම ගැවසිච්ච දල පුට්ටුව වෙනුවෙන් මීළඟට ලැහැස්ති වෙන්නේ මතක වස්ත්‍ර පූජා කරන්න අනිත්‍ය ප්‍රතිසංගතය ගැන මෙනෙහි කරන්න අවසරය අපේ හඳුරුවේ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ඉමං මතක වත්තං දල පුට්ටු මහරජාණං අම්හා කංච
සක්ගත්තාය මොක්කත්තාය නිබ්බානත්තායච ඉමසං ූප සමෝසුකෝටි. ගල්ගමුවට දළපූට්ටුවා ආභරණයක් ඇත්තන් කොතක සිලුමිනක් වගේ බැබලුනි. මේ අපේ හාමුදුරුවන් ඇඳින්නුවත් මිනිස්සු ගම්මු දළපුට්ටු හාමුදුරුවයි කියලා. අපේ හාමුදුරුවනේ දැන් දළපුට්ටුව හැට දකින්න ආයෙන්නේ. දුකයි. මොකද අවුරුදු 16ක් විතර මං ওই දළපුට්ටුවත් එක්ක නිරන්තරයෙන් මං ඇසුරු කළා. ඔව්. අපේ ජීවනාලිය හදවත දළපුට්ටුවයි කියලා කියන්නේ. ඔව්. ඒ නැතුණ දළ දෙක ගත්ත දවසේ ඉඳලා අපි මේ කැලෑ පීරුවා. වනජීවීකත් එක්ක එකතුලා ඒගොල්ලෝ උපදෙස් ඇතුව නිරන්තරයෙන්ම කටයුතු කළා මේක හොයාගන්න පණ පිටින්. නමුත් හමුනේ කුණ මෙවන් විපතක් මේ වගේ ජාතිය කිසිම දවසක නැහැන්න අපි ප්‍රාර්ථනා කරනවා. සතහට ප්‍රාර්ථනා කරනවා අමනේ ශ්ලෝකයේ තුල මෙවන් ජීවිතයක් අත අය නොවන්නට උත්පත්ති නොලබන්නට සරලව හොඳ රජෙක් හැටියට උපදින්න එහෙම නැත්නම් නිර්වාණ අවබෝධ ලබන්න සතෙක් වුවද අපි ගල්ගමු ප්‍රාදේශීය මහා සංඝරත්නය හදවතින් ආශිර්වාද කරනවා. දළපුට්ටුවාගේ මරණයත් සමග තාක්ෂණය සතුන්ගේ රැකවරණයට භාවිත කළ යුතු බවට විවිධ අදහස් නිර්මාණය වී තිබෙනවා. වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවට තියෙන ලොකුම චෝදනාවක් තමයි දළපුට්ටුවා වෙනුවෙන් පෙනී සිටියේ නැහැ. මෙයාට කොලර් දාන්න තුණා, DNA සෑම්පල් ගන්න තුණා. මොකක්ද ડોක්ටර් මේකට උත්තරයක් තියෙනවද? අලින්ට කොල පළඳවනවා කියන එකෙන් අපිට අලින්ගේ තොරතුරු විශාල ප්‍රමාණයක් ගන්න පුළුවන්. විශේෂයෙන්ම අලියා සංචරණය කරන ප්‍රදේශය ගැන ලොකු අවබෝධයක් අපිට ලබා ගන්න පුළුවන් කොළ පටි පළඳවීම. හැබැයි මේ වගේ සිද්ධියකදී ඒ සිද්ධිය සිද්ධ වෙන්න අවස්ථාව හෝ සිද්ධ වුණාට පස්සේ හෝ අපිට අඳුනා ගැනීමේ හැකියාවක් රේඩියෝ කරපටියක් දැම්මා කියලා කරගන්න බෑ. අපිට පුළුවන් කාලයක් තිස්සේ රේඩියෝ කරපටිය එක තැනක තියෙනවා කියලා දැනෙනවා නම් සැක කරන්න පුළුවන් ඒ අලියා එක ප්‍රදේශයක තැනක නතර වෙලා ඉන්නවා, එහෙම නැත්නම් අනතුරක් වෙලා කියලා. එහෙම නැතුව අනතුර වෙන අවස්ථාව අපිට මේ රේඩියෝ කරපටියෙන් දැක ගන්න හැකියාවක් නැහැ. ලොව මෙතෙක් හමුදා රැකවරණ ලද එකම හස්තියා ජීවත් වූයේ කෙන්‍යාවේ. ඒ ලොව විශාලතම දළ ඇතා වූ අහමඩ්. අහමඩ්ගේ සැකිල්ල අද වන විට නයිරෝබි නුවර කෞතුකාගාරයේ තැන්පත් කර තිබෙනවා. ලංකාව වැනි ඝන වනාන්තර සහිත විශාල විසුම් පෙදෙසක් භාවිත කරන පිරිමි අලියෙකු උදෙසා රැකවරණය දීම කොතෙක් ප්‍රායෝගිකතැයි අත්හදා බැලිය යුත්තක්. ඇතැම් අය කී ලෙස දළපුට්ටුවා යනු ලංකාවේ විශාලතම දළ ඇතා නොවේ. එහෙත් විශාල ලෙසම මිනිසාගෙන් පීඩා විඳ විඳත් මිනිසාටම සමීප වූ සතෙක් ලෙස නම් දළපුට්ටුවා ගත හැකි. මීට කලකට පෙර නේපාල කොටි රැකගැනීම සඳහා මෙවැනි තත්ත්වයකට නේපාල වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවත් මුහුණ දුන්නා. පිළිතුරක්සේ සිතා කොලර් යෙදුවා අදාළ කොටියාට. දඩයක් කරුවන් විසින් රිසීවරයක් මිලටගෙන සතා ගැවසෙන තැන් අධීක්ෂණය කොට මරා දමා තිබුණා කොටියාව. ඒ නිසාම නේපාලය තේරුම් ගත්තා මේ ක්‍රමවේදය අසාර්ථක බව. දැන් ඩොක්ටර් මේ සමාජ මාධ්‍ය ජාලවල ඉකුත් සති දෙක ඇතුලේ ප්‍රශ්න කරා බරපතල විදියට අර සුදු රයිනෝ රැකගන්න කමාන්ඩෝස්ලා දෙන්නෙක් දෙපැත්තේ දාලා එයාව ආරක්ෂා කරනවා. ඇයි අපිට බැරි මේ වගේ සුවිශේෂ ඇත්තු රකින්න නිශ්චිත ක්‍රමවේදයක් හදන්න ඒ වගේ කියලා? සුදු රයිනෝ රකින්න කමාන්ඩෝස්ලා දාලා තියෙන්නේ ඒ සතාගේ පරම්පරාව ඉස්සරහට ගෙනියන්න ඉන්න එකම සතා යා නිසා. ඒ සතා නැති වුණොත් ඒ පරම්පරාව ඉවරයි. ඒ නිසා කමාන්ඩෝස්ලා දාලා සුදු රයිනෝ දෙපැත්තෙන් රකින්නවා. එයාගේ ස්පර්ම් අරගෙන අනිත් සතුන්ට දෙක මුහු කරලා පරම්පරාව ඉස්සරහට ගෙනියන. නමුත් ලංකාවේ ඉන්න ඇත්තු ගත්තහම ඒ වගේ තර්ජනයක් අපිට නෑ. ඇත්තටම මේ සතා සුවිශේෂී, මේ සතාගේ ශරීර ප්‍රමාණය සහ ඔවුන්ගේ දළය හැඩය නිසා. එහෙම නමුත් අපේ ලංකාවේ පිරිමි සතුන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒත් එක්කම සුදු රයිනෝ රයිනෝස් වගේ උන් ඇවිදින්නේ ඉතා සුළු ප්‍රදේශයක් තුළ. ඒ ප්‍රදේශය තුළදී කොමාන්ඩෝස්ලා දෙන්නට එයා වලාගන්න හැකියාවක් තියෙනවා. නමුත් මේ වනාලි කිලෝමීටර් 20-30 දවසට ඇවිදිනවා.
ඒ වගේම රක්ෂිත කලාප අතුලේ ඇවිදිනවා ගම්මානවල ඇවිදිනවා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී නිලධාරීන් ඒ සතුන් පස්සේ යනවා කියන එක ප්‍රායෝගික කාරණයක් නෙමෙයි. පවතින ක්‍රමවල දෝෂ ඇති බව පෙනුනත් සතාගේ ජීවිතය සඳහා කොතෙක් එකී මෙවලම් හා ක්‍රමවේද පොහොසත්දැයි සොබාධාරා අපට භාවිතාව තුළින් නැගුණ ප්‍රශ්න එමටයි. එහෙත් වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවට මහා සමාජයේ පිරිනමා ඇති මෙම යෝජනා හා අදහස් වලින් වියුක්ත විය නොහැකි. එබැවින් වග කිව යුතු එකම රාජ්‍ය ආයතනය ලෙස ප්‍රායෝගික භාවිතාවට කොටස්කරුවන් ලෙස යෝජිත පිරිස්ද කැඳවා එක මේසයක වාඩි වී ගැටලුවට පිළිතුරු සොයාගත යුතුයි. එසේම විවේචන විචාර උද්ඝෝෂණ සේම සක්‍රීයව මේ පිළිබඳව සංවේදී පුද්ගලයින් සිය දායකත්වය පළාතින් පළාතට වෙන්වෙන්ව බෙදා වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව සමග අත්වැල් බැඳගෙන අලි සුරැකීමේ සාමූහික ක්‍රමයකට යා යුතුයි. සිදු කළ යුත්තේ තනි අලියකු වෙනුවට අලි පරපුරම රැකීම, ඇත් පැටව් බිහිකරන ජාන ඇති මව් සතුන් සුරැකීම, වනගහනය නොනසා රැකීම, නීතියෙන් අපරාධකරුවන්ට දිය යුතු දඬුවම් දැඩිකොට මරණ දඬුවම දක්වා එය පුළුල් කිරීම, ආකල්පමය වෙනසකට යාම, වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව පමණක් හුදෙකලා නොකොට හුදෙකලා නොවි සාමූහික වීමෙන් පිළිතුරු සෑදීම, නිවැරදිම සංගණන මගින් අලි පරපුරේ දිශානතිය හඳුනා ගැනීම, අලි මිනිස් ගැටුමට දැනට හඳුනාගත් හොඳම පිළිතුර ව්‍යාප්ත කිරීම ආදියයි. ඒ තුලින් දිය හැකි දිය යුතු පිළිතුරු හඳුනා දලපූට්ටුවාට පමණක් නොව සමස්ත අලි පරපුරටම සාධාරණය යුක්තිය ඉටු කිරීම මෙරට සමස්ත ජනතාවගේම පරම වගකීමක් සහ යුතුකමක් වනු නිසැකයි. මිනිස්සු කියනවා උඹ මරාපු දවසේ ඉඳලා අපේ රටට සැඩ සුළං මහ වැසි නේක සොබාදහමේ කුපිතවීම් කියලා. මේ ශරීරය අද ප්‍රාණයෙන් නිරුද්ධයි. අපේම කට්ටිය මිනිස්සු මරලා අරගෙන ගිහින් දල විකුණන්න ලක්ෂ විස්සකට කවුරු හිටියත් මේ පස්සේ බලය නිලය කුමන ආකාරයකින් වග කිව යුතු වග කියන්නේ නැති කවුරු වුණත් මේ මිහිකත නුහුලන අපරාධය නීතිය හමුවේ මම විශ්වාස කරන, මම දැඩිසේ විශ්වාස කරන, ඔබ දැඩිසේ විශ්වාස කරන සොබාදහමේ නීතිය හමුවේ, කුසලය සහ අකුසලයේ රේඛාව හමුවේ සටහන් වෙනවා දැඩිසේ. විඳින්න විඳවන්න ඔබට බාරයි. මේ අවසන් ඇතාගේ මළගමම වේවා. 50 වන සොබාධාරා ප්‍රාර්ථනාව එච්චරමයි. ඇත් රජාණෙනි, නුඹට නිවන් සුවය.